කවි අයියේ. මාව ගත්තේ නෑනේ අයියෝ, ඔයා බලන්නකෝ. මේ පොඩි උදව්වක් මට කරලා දෙන්න පුළුවන්ද? මොකද්ද? මමත් ලයිව් කරන්න ඉන්නේ හරිද? ඈ? මට මේ දාගන්න හරියට කිට් එකක් නැහැ. මේ ඔයාට පුළුවන් නම් මං දන්නේ ඔයා ජෙම් තියනවාද කියලා. මේ ඔයා අර ජෙම් 1000 නෙවෙයි, 299ට තියෙන ස්ටෝර් එකේ ඈ? බ්ලූ කලර් ස්කින් එකක් මේ මොකද්ද ඒ කියන්නේ? සයිලන්ට් බ්ලූ කියලා තියෙන නිකන් බැලුමක් වගේ තියෙන එක. ආ හා හා කීයද 299 කිව්වනේ? ඔව්. අනේ කිට් එකක්ද? ඔව්, කිට් එකට එවන්න පුළුවන්. ආ හා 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 එල කිරි එල කිරි මම මේක පස්සේ දෙන්න එහෙනම්. ඕකේ. හෙලෝ. හෙලෝ කවි. හෙලෝ හෙලෝ මොකද්ද මගේ චැනල් එක? ගේමින් කවිය කියලා තියෙන්නේ. ගේමින් කවිය චැනල් එක. TikTok එකේද? හ්ම්. හිටපුත් තියෙන YD sub කරා. ආ හා හා. ඒ කියන්නේ ඇකවුන්ට් එක අදද හැදුවේ? ඒ කියන්නේ ඔය කිව්ව ලයිව් කරන පටන් ගන්නවා කියලා නේද? ඔව්, ඒ කියන්නේ මගේ දැන් මේ TikTok account එක තියෙනවා. ඒකේ අර ෆලෝවර්ස් එහෙම මදි මං අප් කරගෙන මං ෆ්‍රී වීඩියෝස් එක දාලා මේ කොහොම හරි ඒක TikTok එකේ 1000 ගැහුවම නේද ලයිව් කරන්න පුළුවන්. ඔව් ඔව් 1000 1000 1000. එතන තමයි ලයිව් ඔප්ෂන් ඔව්. ඔව්. ඔව් දැන් මං ෆ්‍රී ෆයර් වීඩියෝස් දාලා කොහොම හරි ලයික් ෆලෝවර්ස් 1000ක් ගහලා කොහොම හරි ලයිව් පටන් ගන්න යන්නේ. ආ. මේ මට තාම අර ඒ කියන්නේ කිට් එහෙම නෑ මේ ඇකවුන්ට් එක අර මේ අනිත් එකේ කෙනෙක් මේ ඇකවුන්ට් එක ඉස්සුවා. ඊට පස්සේ මට ආයි ඇකවුන්ට් එක මං ගත්ත කොහොම හරි මේ මගේ කිට් මොකුත් තිබ්බේ නෑ කවි අයියේ. ඉතින් මේ මට අර ගිෆ්ට් එකක් දෙන්න පුළුවන්ද මේ අර ආ හරි අවදානම් නෑ. ඔයා ෆෝන් එකෙන්ද ලයිව් දැන් පටන් ගන්නෙ? නෑ මං PC එකක් මං ඔක්කොම මේ බිල්ඩ් කරලා තියෙන්නේ දැන් මං මේ ලයිව් කරන්න පටන් ගන්නෙ. ආ ඔක්කොම හදාගෙන තියෙන්නේ. ඔව්. මරුනේ. දැන් කිරි හරි මොකද්ද ඔයා දැන් මොකද්ද මේක ෆුල් කිට් එකක්ද ඒක? නෑ අයියා අර උඩට දාන ටොප් මේ කිට් එකක්. අර ෆැෂන් වලට ගියාම උඩට දාන උඩ අර බැනීමක් වගේ 299. බැනීමක් වගේ. ඔව්, ලාංගු පාට. ආ මේකද බ්ලූ කියලා තියෙන්නේ? අන්න හරි ඔය ඒක. ගම කොහෙද? මම නුගේගොඩ. නුගේගොඩ? වයස කීයද? 14යි. නුගේගොඩ කොහෙද? නුගේගොඩ ඔයා දන්නාද කොහෙද? රොසෙල් එකක් තියෙන්නේ. රොසෙල් එකක්? ඔව්. ඔව් නුගේගොඩ රොසෙල් එක ගාව තියෙනවා මේ විජයබා මාවත කියලා. ඒ කියන්නේ ටිකක් ළඟ ටිකක් දුර යන්න තියෙනවා මේ විජයබා මාවත ඒ පාර තමයි. ආ හා හා හා. හරියට අහප එකද කියලා. මේක නේද මං හිතන්නේ මේක වෙනවා සිංග්ලට් බ්ලූ කියලා තියෙන්නේ ඒක නේද? ඔව් ඔව් අයියේ. ආ හරි හරි මං අර ගිෆ්ට් කරන එක. අවුරුදු 14යි නේ. ගෙදරින් හොයලා නැද්ද ලයිව් කරනවට? නෑ නෑ ගෙදරින් හොයලා. ගෙදර මේ අවුලක්. ආ ගෙදර හිටිය දන්නවද? හරි හරි ආවද බං? ආව නේද? කො දාන්න බං දාන්න බං. අම්මට ගැම්මක් ගැම්මක් ඔය තියෙන්නේ ඔය තියෙන්නේ. උපරි උපරි. හරි ලස්සනට වැඩේ කරන් යන්න ලයිව් පටන් ගන්න අපි සපෝට් එකක් දෙන්න. මොකද්ද නම කිව්වේ ගේම් මේකේ චැනල් එකේ? මං කමෙන්ට් එක දාලා අශී STS කියලා තියෙනවා. ඔව් මේ අකුර තියෙන ඔව්. ආ හා හා හා. ඒක ලයිව් දාන්නේ දැන් කවද පටන් ගන්නෙ? මං අර ඕඩර් කළා අයියේ අර මං දැන් ෆේස් රිවයිවල් කරන්න ඔයා වගේ මේ ෆේස් රිවයිවල් කරන්න ඉන්නේ පහු ටිකක් කල් ගිහිල්ලා. එතකොට අර ස්ක්විඩ් ගේම් එකේ අර මාස්ක් එකක් එහෙම තියෙන එක මං ඕඩර් කළා. දැන් ඒක එයි තව සති දෙකක් වගේ එයි. ඒකට කොහොමත් මේ මාසේ අන්තිම වගේ වෙනකොට ලයිව් පටන් ගන්න. 25 වගේ වෙනකොට ලයිව් පටන් ගන්න. ආ හා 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 එල කිරි එල කිරි. හරි එහෙනම් ලස්සනට වැඩේ පටන් ගන්න කරන් යන්න අත්හරින්න එපා ඈ. නවත්තන්න එපා කිසි මොහොතක. ලයිව් එක කට්ටිය අඩු වෙයි නැති වෙයි ලයික් නැති වෙයි හිතන්න එපා හරිද? ඒක කරගන්න පුළුවන්. නවත්තන්න නම් එපා කිසි මොහොතක. කරන් යන්න. හරි එල කිරි. හරි ඔහොම කරවුනොත් කියන්න ඈ. අනිවාර්යෙන්ම. හරි හරි හරි. සෙට් වෙමු. හරි කිරි. හරි ගුඩ්. හරි බයි. හරි බයි බයි..